සාදරයෙන් පිළිගන්නවා ටෙක් බයි කස්ටම් YouTube channel එකට. ඔන්න අද ඔයාලට මම ඉන්ටර්නෙට් මනි එහෙම නැත්නම් අන්තර්ජාලයෙන් මුදල් හොයන එක මෙතඩ් එකක් තමයි cryptocurrencies investing. ඒක අන්න ඒ cryptocurrency investing ගැන පටන් ගන්න එක introduction video එකක් තමයි මේ කරන්නේ. ඉතින් ඔයාලා අද නම් මේ Binance ගැන අහන්න එහෙම නැත්නම් මේකට තාම අලුත් නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ සීරීස් එක බලන්න. හැබැයි ඔයා Binance ගැන දන්නවා එහෙම නැත්නම් Binance වල ඉන්වෙස්ට් කරලා තියෙනවා ට්‍රේඩ් කරලා තියෙනවා. අන්න එහෙමනම් ඔයාලට පුළුවන් මට ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න මගේ Facebook එහෙම නැත්නම් Instagram page එකට දාන්න. මොකද්ද මේ bot trading එක කොහොමද කරන්නේ? අන්න ඒ ගැන විස්තර දැනගන්න කැමති නම් ඔයාලට පුළුවන් මට ප්‍රයිවට් මැසේජ් එකක් දාලා ඒ ගැන විස්තර දැනගන්න. ඉතින් මේකෙදි මම මුලින් ඉඳන් කියා දෙන්න හදන්නේ කොහොමද Binance වල ඔයා ඉන්වෙස්ට් කරන්නේ, කියන්නේ cryptocurrency අරගෙන Binance එහෙම නැත්නම් Factful ඒ ඕනම wallet එකකට කොහොමද ඔයා දාගන්නේ, ඒ වගේම මොන වගේද ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන් වෙන්නේ, ඊට පස්සේ ඒ විදියට cryptocurrency වලින් මොනවද කරන්න පුළුවන් කියන දේවල් ගැන තමයි මම මේ වීඩියෝ සීරීස් එකේ කතා කරන්නේ. ඉතින් මෙන්න මේක අපි අද කතා කරනවා මොකද්ද මේ cryptocurrency එකක් කියන්නේ, මොනවද නැත්නම් මේ bitcoin කියන්නේ ඔයා ගොඩක් අහලා ඇති. හැමෝම කියන bitcoin cryptocurrency මෙන්න මේ වචන ගැන ඔයා දන්නේ නැත්නම් අපි අන්න ඒව ගැන අද කතා කරනවා. මොනවද මේ බිට්කොයින්? බිට්කොයින් කියන්නේ සරලව කිව්වොත් රුපියල්, ඩොලර්, පවුම්, යූරෝ වගේ තවත් මුදල් ඒකකයක්. ඒ වගේම මේ මුදල් ඒකකයේ තීරණය වෙන්නේ, කියන්නේ වටිනාකම තීරණය වෙන්නේ ඉල්ලුම සහ සැපයුම අනුව. හැබැයි බිට්කොයින් කියන්නේ ක්‍රිප්ටෝකරන්සි එකක්. එහෙම නැත්නම් මේක ඇත්තටම ඇසෙන් දෙක ගන්න බෑ. අපි ඒ ගැන ඉස්සරහදී කතා කරන්න. දැනට මම කියන්නම් මෙන්න මේ බිට්කොයින් එක හැදුන හැටි. ඉතින් 2009 වර්ෂයේ සතෝෂි නටකමොටෝ කියන මුතුකාංග ඉංජිනේරයා බිට්කොයින් නම මුදල් එක ක්‍රිප්ටෝකරන්සි එකක් තමයි මෙන්න මේ ලෝට හඳුන්වලා දෙන්නේ. ඉතින් සාමාන්‍ය බිට්කොයින් භාවිතයේදී අපි BTC කියලා කෙටි නමකින් හඳුන්වනවා. ඔව්, වෙනසකට තියෙන මෙන්න මේ BTC අපිට කිසිම ආකාරයකින් ප්‍රායෝගිකව එහෙම නැත්නම් PV ඇසට දැක ගන්න බෑ. ඒ කියන්නේ ක්‍රෙඩිට් කාඩ් වල තියෙන මුදල්, ඒ වගේම අපේ බැංක් account වල තියෙන මුදල් බැංකුවෙන් බලා ගන්න පුළුවන් වගේ අන්න ඒ විදිහට අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ පරිගණක පද්ධතියක් හරහා. ඉතින් පරිගණක පද්ධතියක් කියන්නේ එක්ක wallet, අපි wallet කියලා හඳුන්වනවා. අපි ඒ ගැන ඉස්සරහදී කතා කරනවා. මම මේ සරලව මොනවද මෙන්න මේ bitcoin කියලා ගැන තමයි මෙතනදී කතා කරන්නේ. ඉතින් මෙන්න මේ bitcoin වලට එහෙමත් නැත්නම් මෙන්න මේ coin එකට, ඒ කියන්නේ මෙන්න මේ wallet වලට කිසිම අයිතිකාරයක් නැහැ. ඒක ඒ කියන්නේ භාවිතා කරන සමූහය අනුව තමයි වටිනාකම තියෙන්නේ. ඒ කියන්නේ මොකද ලංකාවේ ද රුපියල් වලට මිල තීරණය කරන්නේ මහා බැංකුවෙ නැත්නම් ලෝක බැංකුව කියලා අපි අදහස් දක්වන්නේ. ඉතින් අන්න ඒ වගේ මෙන්න මේ මුදල් ඒකකේ BTC වලට එහෙම නැත්නම් ක්‍රිප්ටෝකරන්සි වලට අන්න එහෙම අයිතිකාරයක් නැහැ. ඉතින් අපි මෙන්න මේ මුදල් වලට පරිවර්තනය කිරීම අවශ්‍ය නම්, ඒ කියන්නේ මුදලක් BTC වෙන මුදල් ඒකකයකට පරිවර්තනය කරන්න අවශ්‍ය නම් අපිට ඒක එක්ස්චේන්ජ් කරගන්න වෙනවා. ඉතින් ඒකට BTC exchange, Bitcoin exchange කියලා ගොඩක් කට්ටිය එහෙම නැත්නම් wallet use කරනවා Bitcoin exchange විදිහට. ඒ කියන්නේ අපිට පුළුවන් තවත් කෙනෙක්ට BTC දීලා එයාගෙන් මුදල් ලබා ගන්න. මම හිතනවා ඔයාලට දාලා අදහසක් ඇති කියලා මෙන්න මේ Bitcoin කියන කරන්සි එක ගැන, Bitcoin ගැන. ඉතින් Bitcoin කියන්නේ ක්‍රිප්ටෝකරන්සි එකක් කියලා මම ඉස්සෙල්ලා සඳහන් කළා. ඇත්තට මොකද්ද මේ ක්‍රිප්ටෝකරන්සි එක කියන්නේ? ඇත්තටම ක්‍රිප්ටෝකරන්සි එකක් කියන්නේ USDT එහෙම නැත්නම් යූරෝ, GBP, LKR වගේ එක්තරා මුදල් ඒකකයක්. මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි එක ඕනම වෙලාවක PVSින් දැක ගැනීමට හැකියාවක් අපිට නැහැ. මම ඉස්සෙල්ලා සඳහන් කරා මේ ක්‍රිප්ටෝකරන්සි එකක් කියන කරන්සිස් අපිට දැක ගන්න හැකියාවක්. ඒ කියන්නේ අපිට රුපියල් කොල එහෙම නැත්නම් නෝට් වලින් දැක ගන්න පුළුවන්. ඒ වගේම ඩොලර්ස් අපිට නෝට් වලින් දැක ගන්න පුළුවන්. අන්න ඒ වගේ මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි ඒ විදිහට අපිට දැක ගැනීමට හැකියාවක් නැහැ. ඉතින් එතකොට මෙන්න මේ ඩිජිටල් කරන්සි එකක් ඉඳන් මෙන්න මේ මුදල් එකක අපි භාවිතා කරනවා නම්, ඒක බලනවා නම්, ඒක බලන්න පුළුවන් වෙන්නේ පරිගණක පද්ධතියක් කරාම තමයි. ඉතින් ගොඩක් කට්ටිය අහනවා මෙන්න මේ forex trading හා crypto trading අතර වෙනසක් තියෙනවද කියලා. ඉතින් forex කියන්නේ අතරම විදේශ වෙළඳපොළ තුල, කියන්නේ විදේශ විනිමය වෙළඳපොළ තුල අපි ආයෝජනයක් කළා ඒකේ කොටස් අතරදී, කියන්නේ කොටස් ඉහළ පහළ යන එක අනුව අපි ට්‍රේඩ් කරලා ඒකෙන් ලබන ආදායම. ඉතින් අතරම එහෙම බැලුවොත්, ඒ කියන්නේ මේකත් කොටස් වෙළඳපොළ, කියන්නේ කොටස් වෙළඳපොළ වගේම තමයි forex කියන්නේ. ඒක ලෝක වෙළඳපොළ තුල ආයෝජනයක්. ඉතින් අතරම කිව්වොත් මේකෙදිත් අපේ කියන්නේ මේකෙදි Binance එහෙම නැත්නම් අපි කරන Bitcoin trading වලදිත් වෙන්නේ ඉල්ලුම හා සැපයීම අතර වෙන වෙනසට තමයි අපි ට්‍රේඩ් කරන්නේ. ඉතින් කොටස් වලදිත්, ඒ කියන්නේ කොටස් වෙළඳපොළෙත් වෙන්නේ ඇත්තටම එයාලගේ කොටස් ඉහළ පහළ යන එක, අගය වැඩි අඩු වීම අතර, ඒ කියන්නේ සමහරක් කට්ටියට පුළුවන් ඒක ඉහළ පහළ යනවා කියලා ට්‍රේඩ් කරලා ගන්න. එහෙම නැත්නම් කොටස් අරගෙන තියලා ඒක උඩදී, ඒ කියන්නේ උඩදී වැඩි වුණාට පස්සේ කරන්න. ඉතින් අපිට ක්‍රිප්ටෝකරන්සිත් ඒ විදිහටම යූස් කරන්න පුළුවන්. කියන්නේ ක්‍රිප්ටෝකරන්සි අපි අරන් තියනවා, වැඩි වුණාම විකුණනවා. අන්න ඒ විදිහට ඒක යූස් කරන්න අපිට පුළුවන්. හරි, තා පොඩ්ඩක් මම forex trading ගැන කතා කරන්නම්. forex trading වලදී කරන්නේ හොඳ බ්‍රෝකර් සමාගමක් කරා දැනට ලෝකයේ තියෙන ප්‍රධාන මුදල් වර්ගයක්.
කියන්නේ USDT එහෙමත් නැත්නම් GBP අන්න ඒ වගේ අර්ථ වර්තමානය හෝ අනාගතයේදී එක් මුදල් වගේ වටිනාකම ඉහළ පහළ යෑම ගැන අනාවකයක් හෝ නිගමනයක සිදු කර එම මුදල් වර්ගයේ වටිනාකම ඉහළ යනවා නම් buy order එකක් එහෙම නැත්නම් පහළ යනවා sell order එකක් දාලා අපිට පුළුවන් අන්නේ purchase එක කරන්න. ඉතින් මෙන්න මේ order එක profit premium ප්‍රතිලාභ ලබා ගැනීම. එහෙම නැත්නම් අපිට ඉන්කම් එකක් ලැබෙනවා. ඉතින් අන්න ඒ අපි දාන ඕඩර් එක ලොස් වෙන විදිහට දිගටම ගියොත් අපිට ස්ටොප් ලොස් එකකින් නවත්ත ගන්න පුළුවන්. ඒ වගේම ඒක ස්ටොප් ලොස් නෑ දැම්මොත් සමහර වෙලාවට අපිව සම්පූර්ණයෙන්ම ලොස් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ මනි මැනේජ්මන්ට් එකකින් හරි මනි මැනේජ්මන්ට් එකකින් කරොත් ඔයගේ account එක ලොස් නොවි බේර ගන්න පුළුවන් forex වලදී. ඉතින් ඇත්තටම මම Binance වල cryptocurrency පැත්තට cryptocurrency trading පැත්තට ගත්තත් ඕක ඔය විදිහටම අදාළ වෙනවා. දැන් ලෝකේ cryptocurrency වර්ග 1000කට අධික ප්‍රමාණයක් තිබුණ බේස් කරන්සි සිස්ටම් විදිහට Bitcoin හා Ethereum සඳහන් පුළුවන්. දැන් මේ විදිහ Bitcoin එකක වටිනාකම ඇත්තටම කියන්නේ 63000 දක්වා ගිහිල්ලා ඇත්තටම දැන් 32000 ගානකට අඩු වෙලා තියෙනවා. ඉතින් වැඩිම ගියේ 2021 කියන්නේ මේ අවුරුද්දේ අප්‍රේල් වලදී 63000 ගානකට ගියා Bitcoin එක USD. ඉතින් අන්න ඒ වගේ කියන්නේ ඉතින් එක අප වෙනවා ඒ වගේම ඩවුන් වෙනවා. අන්න එතකොට තමයි ගොඩක්ම ට්‍රේඩ් කරලා සල්ලි හොයන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ තව එකක් තියෙනවා. ඒක අපි ඉස්සරහදී ගොඩක් දුරට අපි කතා කරනවා. මොකද මෙන්න මේ ස්පොට් ට්‍රේඩින් කියන එක ගැන ඒව ඉස්සරහදී කතා කරමු. ඒතර ඒකෙදි කරන්නේ හෝල්ඩ් කරලා සල්ලි හොයන එක. ඉතින් මේ forex trading වලදී වගේ අපි currency pair භාවිතයෙන් කියන්නේ buy sell කරන්න අවශ්‍ය නැහැ. crypto trading වලදී කරන්න තියෙන්නේ bitcoin මිල ඉහළ ආවියයි කියලා හිතලා අපිට පුළුවන් ඒක අරන් තියන්න. එහෙම නැත්නම් අර මං කිව්ව විදිහට කියන්නේ අපි short term trading කරන්න පුළුවන්. මෙන්න මෙහෙම මෙතනින් දැන් මෙන්න මේ time එක ඇතුළත ඉහළ ආවි එහෙම නැත්නම් පහළ ආවි කියලා. ඉතින් මගේ සරලම හැඟීම මගේ සරලම අදහස වන්නේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් ගැන අනාගතය වෙනුවෙන් කරන්න පුළුවන් දිගු කාලින හා කෙටි කාලින ආයෝජනයක්. මොකද මම කියන්නේ දිගු කාලින හා කෙටි කාලින ආයෝජනයක් කියන්නේ ඇත්තටම අපිට පුළුවන් දිගු කාලින ආයෝජනයක් විතර මේවා අරන් තියන. ඒ වගේම කෙටි කාලින ආයෝජනයක් විතර අපිට පුළුවන් ආයෝජන කරලා ට්‍රේඩ් කරලා සල්ලි හොයන්න. ඉතින් forex trading වලදී වගේ buy sell order දිහා බලන් ඉඳලා account loss කර ගන්නවට වඩා ඒ කියන්නේ ඒකෙදිත් එක ප්‍රශ්න තියෙනවා. හැබැයි ඒකට වඩා ගොඩක් හොඳයි වෙන මේ කියන්නේ cryptocurrency වලදී අපිට එක්ක අරන් තියන්න පුළුවන් නම් එහෙම නැත්නම් මේක ඒ කියන්නේ හරියට ඉගෙනගෙන ට්‍රේඩ් කරන්න පුළුවන් නම්. ඉතින් ඔන්න ඕකට තමයි කියන්නේ ඇනලිස්ට් කියන්නේ cryptocurrency analysis එහෙම නැත්නම් market analysis ගැන ඉගෙන ගන්න වෙනවා. මෙන්න මේකෙදි හොඳට market එකට මොනවද කියන්නේ market එකේ future එක මොන වගේද අපිට හැම market එකකම කියන්නේ අතීතය බලලා කියන්න බෑ හැම එකකම අනාගතයේ මේ වෙවි කියලා. හැබැයි කියන්නේ හේතුව වෙන්නේ සමහර තියෙන panic coin වල දන්නවා sheep coin ඒ වගේම doge coin කියන ඒවා panic coin. ඒ කියන්නේ Elon Musk tweet එකකටත් මිල ඉහළ පහළ යන coin දෙකක් තමයි ඔය shiba වගේම doge coin කියන ඒවා. ඉතින් අන්න ඒ වගේ ඒවා යන්නේ coin අතරලා ඔයාලට පුළුවන් කියන්නේ USDT එහෙම නැත්නම් Ethereum වගේ ස්ථාවර coin එකක් භාවිතා කරලා trading වලට යොමු වෙන්න. හරියට ඔයාලට ඒක ඇනලිසිස් කරගන්න පුළුවන් නම් මෙන්න මේ cryptocurrency වලදී ඔයාලට හොඳ මිලක් හොඳ ගාණක් ඔයාලට හොයාගන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ wallet කියන වචනේ දැන් දෙක තුනකදී භාවිතා කරා. ඉතින් මෙන්න මේ ගැන මම මෙන්න මේ wallet එකක් කියන්නේ මොකද්ද කියන එක තමයි මම දැන් සඳහන් කරන්න හදන්නේ. අතරම crypto trading wallet එකක් කියන්නේ අතරම මේක පොඩි බැංකුවක් විදිහට ක්‍රියාත්මක කරන. එහෙම නැත්නම් අපේ පර්ස් එක විදිහට. මොකද ඒ කියන්නේ අපි හිතමු ඔන්න ඒ කියන්නේ මේකේදී අපිට ඒ කියන්නේ ඒක දැන් අපේ ලංකාවේදී අපි ගත්තොත් අපේ තියෙන්නේ රුපියල් විතරනේ. හැබැයි මෙන්න මේ wallet එක ඇතුළේදී අපිට ගන්න පුළුවන් Ethereum ඊට පස්සේ USDT Shiba ADA coin ඊට පස්සේ අන්න ඒ විදිහට coins ඕනම cryptocurrency එකක් මෙන්න මේ wallet එක තුල save කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම කියන්නම් කියන්නේ මෙන්න මේ wallet එක ඇත්තටම wallet කියන ඒවා ඇත්තටම safe. හැබැයි ඒ කියන්නේ wallet safe වුණාට අපිට අහගෙන ලැබෙන තියෙන wallet එකක් දෙකක් ඒ කියන්නේ user ගේ පැත්තෙන් ඒවා hack වෙනවා කියලා. ඒ කියන්නේ කොයි වෙලාවකත් cryptocurrency hack වෙන්නේ නැහැ. මෙන්න මේ wallet එකක් user ගේ වැරද්දකින් හෝ එහෙම issue එකකින් hack වුණොත් මිසක්. ඉතින් ඒකෙදි මම කතා කරන්නම් දැන් මොනවද මෙන්න මේ wallet කියලා. ඉතින් ලෝකේ ප්‍රචලිතම wallet එකක් තමයි Faxful කියන්නේ. ඉතින් Faxful එක ඒ වගේම ඔයාලා දන්නවා මම කතා කරපු Binance කියන wallet එක ඔයාලට ගොඩක් දැක ගන්න පුළුවන්. ඉතින් අපි මම මේකෙදි මම ඇත්තටම දැනට යූස් කරලා තියෙන Faxful ඒ වගේම Binance කියන wallet දෙක විතරයි. මොකද Faxful එකේදී අපිට පුළුවන් වුණා ඉස්සර ඒ කියන්නේ ට්‍රේඩ් කරගන්න බැරි වුණත් අපිට පුළුවන් වුණා සේව් කරලා තියාගන්න. ඉතින් Binance කියන එක තමයි ඊට වඩා ඇඩ්වාන්ස් වෙලා ට්‍රේඩින් පැත්තටත් යන්න පුළුවන් විදිහට යාලා පවර්ෆුල් විදිහට මෙන්න මේ යාලගේ wallet එක නිර්මාණය කරලා තියෙන. ඉතින් Binance wallet එකක් විදිහට යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් ඒක ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක විදිහටත් අපි යූස් කරන්න.
ඉතින් මං කියවන ක්‍රිප්ටෝකරන්සි ගන්න කොහොමද කියලා ඇත්තටම කිව්වොත් ක්‍රිප්ටෝකරන්සි ගන්න නම් එහෙම කියන අපි බලමු ක්‍රිප්ටෝකරන්සි පටන් ගන්න කොහොමද කියන ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් පටන් ගන්න කලින් අපිට අවශ්‍ය වෙනවා ක්‍රිප්ටෝකරන්සිස් ගන්න. ඒ කියන්නේ මිලදී ගන්න. ඉතින් ඔන්න මේකට තමයි අපිට කියන්නේ ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ එකක් අපේ ක්‍රෙඩිට් කාඩ් වලින් එහෙම නැත්නම් ඩෙබිට් කාඩ් වලින් යූස් කරලා හැබැයි ලංකාවේදී මෙන්න මේ ඔප්ෂන් එක ලංකාවට දීලා නැහැ. ඔයා ලංකාවෙන් පිට US කැනඩා ඒ කියන්නේ ඒ වගේ රටක ඉන්නවා නම් ඔයාට පුළුවන් ඔයාලගේ ක්‍රෙඩිට් කාඩ් එක එහෙම නැත්නම් ඩෙබිට් කාඩ් එකෙන් පර්චේස් කරන්න. හැබැයි ලංකාවේදී ඔයාට වෙනවා P2P method එක peer to peer method එක කියන්නේ person කෙනෙක්ගෙන් ඔයාට වෙන person කෙනෙක්ට ඔයා සල්ලි දීලා එයාගෙන් BTC ගන්න වෙනවා. එහෙම නැත්නම් USDT ඒ කියන්නේ USDT කියන එක තමයි දැන් USD වගේ USDT කියන්නේ ස්ථාවර කරන්සි එකක්. ඒ කියන්නේ ඇත්තටම කිව්වොත් හැම කරන්සි එකක්ම සාපේක්ෂව බලන්නේ. ඒ කියන්නේ රුපියල සාපේක්ෂව බලන්නේ USDT එකට. ඒ වගේම මේකෙදී බිට්කොයින් එකත් සාපේක්ෂව අපි බලන්නේ USDT කියන කරන්සි එකට. ඉතින් USDT වලින් ෂෙයා කරගන්න එක තමයි ලේසි. මොකද ඒක ඉක්මනින් මිල ඉහළ පහළ යන්නේ නැහැ USDT කියන කරන්සි එක. ඉතින් පාට වෙනවා කාට හරි සල්ලි දාලා කියන්නේ එක්ස්චේන්ජ් කරන එක. අන්න එතනදී ඔයා බොහොම ප්‍රවේශම් වෙන්න ඕන. හරි කට්ටියකට කියන හරි විශ්වාසවන්ත කෙනෙකුට සල්ලි දාලා තමයි ඔයා මේක ගන්න ඕනේ. ඉතින් ඔයාට USDT 100ක් අවශ්‍ය නම් ඔයාට අද රේට් එක අපි හිතමු 223ක් එහෙම නැත්නම් 230ක් ඒ වගේ රේට් එකක් කියලා අන්නේ රේට් එකට ඔයා බැංකුවෙන් යට සල්ලි දාලා ඔයාගේ වොලට් එකේ ඇඩ්‍රස් එක දීලා අන්නේ වොලට් එකට ඉන්ස්ටන්ට් සල්ලි ගන්න පුළුවන්. ඉන්ස්ටන්ට් කියන්නේ ඇත්තටම විනාඩි 2-3ක් ඇතුළත ඔයාට ක්‍රිප්ටෝකරන්සි ට්‍රාන්සැක්ෂන් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද මේ වීඩියෝ එකෙන් ඔයාලා බිට්කොයින් එහෙම නැත්නම් ක්‍රිප්ටෝකරන්සිස් ගැන අයිඩියා එකක් ගන්න ඇති කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු හරියටම කොහොමද මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි පර්චේස් කරන්නේ එහෙම නැත්නම් අපි ක්‍රිප්ටෝකරන්සි කොහොමද මිලදී ගන්න කියන එක ගැන. ඉතින් ඔයාලට මේ channel එකෙන් බලා ගන්න පුළුවන් ඉන්ටර්නෙට් ඒ කියන්නේ අන්තර්ජාලයෙන් මුදල් හොයන විදිය, ඒ වගේම අන්බොක්සිං අලුතෙන් එන ගැජට්ස් අන්බොක්සිං, ඒ වගේම අලුතෙන් එන ලේටස්ට් ටෙක්නොලොජි ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් ගැන මොනවද මේ ටෙක්නොලොජීස් ගැන අන්න ඒ විස්තර ඔක්කොම මේ channel එක තුලින් බලා ගන්න පුළුවන්. ඉතින් අමතක කරන්න නැතුව ඔයාලට පුළුවන් මාව subscribe කරන්න, ඒ වගේම notification එකක් ගෙන ගන්න. ඒ කියන්නේ මගේ වීඩියෝ එක අප්ලෝඩ් කරාම notification එකක් ගෙන ගන්න නම් ඔයාලට වෙනවා bell icon එක press කරන්න. ඒ වගේම මගේ social media අමතක කරන්න එපා. Twitter TikTok, ඒ වගේම Facebook, Instagram මෙන්න මේ platform හතරෙම මාව follow කරන්න පුළුවන් ඔයාලට.